Hello boys and girls, ඔන්න ඉතින් අදත් අරන් ඇවිල්ලා තියෙන්නේ ඉතින් සුපිරිම මැප් එකක් තමයි. ඉතින් ගොඩක් කට්ටිය ආසාවෙන් ඉන්න විදිහේ සුපිරිම මැච් එකක් ගහන්න පුළුවන් විදිහේ සුපිරි මැප් එකක් තමයි මේ ගෙනල්ලා තියෙන්නේ. ඉතින් දන්නවනේ ඉතින් ගොඩක් කට්ටියට මෙහෙමයි ඉතින් ටොප් අප් කරගන්න සල්ලි එහෙම මදි. ඉතින් එන එන හොඳ හොඳ ඉවෙන්ට් ඉතින් කම්ප්ලීට් කරගන්න තරම් වත්කමක් නැති වුණත් මචං ඉතින් හිතසුව පිණිස වගේ ඉතින් මේ වගේ මැප් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රීමියම් ලුක් එකක් ගන්න ඉතින් ඒවෝ ගන්න එහෙම මැක්ස් කරන්න තියා ගන්නවත් සල්ලි නැති උන් ඉන්නවා. ඒ වගේම ඉතින් කිට් බන්ඩල් එහෙම ඉතින් ගන්න විදියක් නැතුව ඉන්න ඉතින් ගොඩක් කොල්ලෝ කෙල්ලොන්ට ඉතින් ඒකට කරන්න තියෙන මේ වගේ මැප් එකක් හොයාගෙන මේ විදියට සෙල්ලම් කරන්න තමයි ඉතින් හිතවත් හැදෙයිනේ. ඇත්තටම මචං මේකේ කරන්න තියෙන මෙන්න මේ මැප් එකට ගියාට පස්සේ මෙතන තියෙනවා සෙටින් කියලා බටන් එක. කොළ පාට දැති රෝදේ. ඊට පස්සේ එන්නේ බටන් එක එබුවාට පස්සේ වැටෙන වෝල් එකයි ඒ බටන් ටික වැටෙනවා. මෙන්න මේ විදියට කිට් බන්ඩල් බටන් එකක් එනවා. එන්නේ බටන් එක එබුවාට පස්සේ මේ විදියට පෙන්නනවා. ඔයා කැමති විදියට මේවා සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේකෙන් ඔයාට පෙන්නන්නේ ඔයා ගේම් එකේ කොතනක හරි ඔයා මේ කිට් බන්ඩල් ටික යම් බන්ඩල් ප්‍රමාණයක් ඩවුන්ලෝඩ් කරලා තියෙනවනේ. අන්න ඒ විදිහ බන්ඩල් තියෙන තැන් වලින් ඒ ඩවුන්ලෝඩ් කරලා තියෙන බන්ඩල් විතරයි ඔයාට පෙන්නන්නේ. ප්‍රීමියම් ඔයා ගාව නැති හැබැයි ඩවුන්ලෝඩ් කරලා තියෙන සුපිරි බන්ඩල්. ඉතින් ඒෝ ගන්න එනවා නම් ඉතින් ඔයාට කරන්න තියෙන්නේ ඒෝ ගන්න මුලින්ම වොලට් එකට ගිහිල්ලා මේවා ඩවුන්ලෝඩ් කරලා තියාගන්න ඕන. ඩවුන්ලෝඩ් කරගෙන තමයි මේ මැප් එකට එන්න ඕන. නැත්තම් ඔයාට නෝමල් ගන් ස්කින් එක තමයි පෙන්නන්නේ. ඉතින් ගන් ටික ඒවෝ ගන් ටික ඩවුන්ලෝඩ් කරන්න ඕන මුලින්ම. සහ දැන් වෝල් ගන්න ගියාම මචං ඉතින් වෝල් ටිකත් පරණම වෝල් ටිකක් නේ තියෙන්නේ. එතකොට පරණ වෝල් ටික ගන්න ඔයාට කරන්න තියෙන්නේ මොන ලෝකෙන් හරි වෝල් ස්කින් ටික හොයාගෙන ඒවා ඩවුන්ලෝඩ් කරගෙන තියාගන්න වෙනවා ඉතින්. නැත්තම් ඔයාට ඒ වෝල් වල ලස්සන බලා ගන්න වෙන්නේ නෑ. ඉතින් සුපිරිම මැප් එකක් තමයි ඇත්තටම ක්‍රියේට් කරපු ඩයල් එකට thank you. මොකද අසරණ කොල්ලෝ කෙල්ලෝ සෙට් එකක් ඉන්නවා. ඉතින් කිට් බන්ඩල් ගන්න සල්ලි නැති ඒව මැක්ස් ගන්න ඉතින් සල්ලිත් නෑ, ඕව ගන්න සල්ලිත් නෑ, ගේම් එකක් ගහන්න අමාරුයි. ඉතින් ආසාව තියෙන එකාට මචං මෙහෙම එකක් හදලා තිබ්බනම් මාර කිව්ව. ඉතින් ඉමෝට් නම් නෑ මේ මැප් එකේ මේ තියෙන්නේ මගේ ඉමෝට්. පේනවනේ ඉතින් අර හිප් හොප් සකුරාගේ හිප් හොප් ගේ මේ කලිසම තමයි ප්‍රීමියම් පේනවනේ ඉතින් ලස්සන. ආ ඉතින් චීස් තමයි කෙලින්ම ඉතින් කොල්ලෝ කෙල්ලොන්ට තව තව සුපිරි වීඩියෝ අරන් එනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් තියාගෙන හිටියොත් ඉතින් මේ වගේ හොඳ හොඳ සුපිරි වීඩියෝ ටිකක් ඔයාලට ඉස්සරහට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් පේනවා ඉතින් ඒෝ MP40 UMP download කරලා තියෙන තව 600 ඒ තියෙන ගන් ටික විතර ඔයාලට ගන්න පුළුවන්, වෙන ගන් ගන්න බෑ. ඒකත් ඉතින් අවුල් තමා. ඒකත් හදන්න කියලා කියන්න බෑ. ඉතින් මොකද අපේ සර්වර් එකේ ඩයල් නෙමෙයි ඇකවුන්ට් එක හදලා තියෙන්නේ. ඒ කියන්නේ මේ මැප් එක හදලා තියෙන්නේ ඒකනේ අවුල්. පේනවනේ මං ගාව ඉන්න ඩයල් එක දෙකේ සොටි ඩවුන්ලෝඩ්. උ ගාව දෙකේ සොටි තියෙනවා. මං ගත්තේ නෑ මොකද මුන්ට මිරිකන්න වෙන්නේ. ඒකයි. ඇත්තටම ලෙවල් 7 තියෙන විදිහටම තමා ගන් ෂොට් එහෙම වදින්නේ. ඉතින් ඇත්තටම මරු. ඉතින් පේනවනේ ඉතින් සල්ලි නැති දුප්පත් කට්ටියට පින් පිණිස වගේ සීන් එකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් මං ගාවත් මෙච්චර බන්ඩල් නෑ. ඉතින් මේවා ගන්න නම් ඉතින් ඩයමන්ඩ් කනවා. ඉතින් සහ ඉවෙන්ට් එන්නෙත් නෑ වැඩිපුර. අඩුවට සෙට් වෙන්නෙත් නෑ. ඉතින් මේ වගේ මැප් එකකට ගිහිල්ලා හිත හදා ගන්න එක පට්ට හොඳයි. කස්ටම් තමයි ඉතින්. 2 vs 2 විතරයි යන්නේ, 1 vs 1 ගහන්න බෑ, 4 vs 4 ගහන්න බෑ, 2 vs 2 විතරයි මේක ගහන්න පුළුවන්. ඉස්සරහට තව සුපිරි මැප් ටිකක් ගේන්නත් බලාගෙන ඉන්නවා. ඉතින් කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා සෙට් වෙමු. ඉතින් ඔන්න වික්ටරි ගැහුවා. පේනවනේ ගැම්මක් තමයි. අරුන් දෙන්නා අයින් වුණා අපි ගහනවා කියලා දැනගෙන ඉතින් එක්කන බොට්ටුන්.